ඔව් අම්මා ඔච්චර තෙල්? ඔව් අම්මා ඔච්චර තෙල්. ඊයේ වෙනකම් මගේ ඇඟිලි වල අත්වල අත්ගුණේ තිබ්බා. දන්නේ නෑ මෙයාලගේ කොලෙස්ටරෝල් කොහෙ තිබ්බද කියලා. අලුත් තාක්ෂණයක පරණ බැඳීම් බිඳ වැටුණා. මොනවා කරන්නද? තනු ඉක්මන් කරන්න අප්පා. විනාඩි 2ක් දෙන්න. ෂෝ එක මිස් වෙයි. අම්මා ඔයත් යමුකෝ. ආ අම්මට කොහෙද ඉංග්‍රීසි ෆිල්ම් තේරෙන්නේ? අනේ ඉන්ටර්වල් එකටද යන්න හදන්නේ? ඉක්මන් කරන්න. කමක් නෑ ඔයා යන්න. යන්න. ඉස්සර මම නැතුව කොහේවත් යන්නේ නෑ. දැන් එයාට මතකත් නෑ. අම්මේ කොහොමද මේක? ලස්සනයි නේ? තනු අරන් ආවේ. තනු ඔයා හරියටම හරි. මං අනිත් එකත් පෙන්නන්න අරන් එන්නම්. හැම දෙයක්ම කාලයක් එක්ක වෙනස් වුණේ නෑ. වගකීම් නිසා විතරක් එයා වෙනස් වුණා. කොච්චර හොඳ පාටි එකක්ද? ඒකේ කෑම, මියුසික් ඔක්කොම නියමටම තිබුණා. අනේ නවතින්න නවතින්න වැටෙයි. අනේ රාහුල් නවතින්න නවතින්න බලන්න. අම්මා අද මගේ අතින් හදපු තේ බොන්න. ප්‍රොමෝෂන්? ඔයා කිව්වෙත් නෑනේ. හැමෝටම කලින් අම්මට කියන්න එපා. උණුහුම මටම දිදී ඒ හිතලේ නිදී නෑ තව දුක් කන්ද නිම්මා තුන් ලෝකයම රැකි ඈ මහ පිරිත වැනි සසරම අත් නොහරි අම්මා.